ඔබත් ව්‍යවසායකයෙක්, ව්‍යාපාරිකයෙක්, නව නිපැයුම්කරුවෙක්, භාණ්ඩ නිෂ්පාදකයෙක් හෝ සේවා සපයන්නෙක් නම් ඔබගේ භාණ්ඩ හා සේවා ශ්‍රී ලංකාව පුරාම වගේම ජාත්‍යන්තර වෙළඳපොළට රැගෙන යාමට wego.lk online shopping mall හරහා පුළුවන්. අද අපි බලමු කොහොමද wego.lk account එකක් ක්‍රියේට් කරගන්නේ කියලා. මුලින්ම wego.lk එහෙම නැත්නම් wegolk.com කියලා ටයිප් කරලා අපගේ වෙබ්සයිට් එකට පිවිසෙන්න ඕනේ. ඊළඟට ප්‍රොෆයිල් අයිකන් එකට එහා පැත්තෙන් ඇති ඩොට් තුන උඩ ක්ලික් කරලා රෙජිස්ටර් බටන් එක ක්ලික් කරන්න. මෙතනින් ඔබට පුළුවන් ප්‍රොෆයිල් පික්චර් එකක් ඇඩ් කරගන්න. මෙන්න මේ අයිකන් එක උඩ ක්ලික් කළාම ඔබේ ගැලරි එක ඕපන් වෙනවා. එතනින් ඔබේ ක්ලියර් ෆොටෝ එකක් ඇඩ් කරගන්න. ඊළඟට මේ බොක්සස් ඇතුලේ පිළිවෙලින් ඔබේ කම්පැනි නේම් එක, ෆස්ට් නේම් එක, ලාස්ට් නේම් එක, NIC number එක, දැනට භාවිතයේ පවතින ඊමේල් ඇඩ්‍රස් එකක් සහ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් නිවැරදිව ඇතුළත් කරන්න. මෙතනින් ඔබගේ කන්ට්‍රි එක සිලෙක්ට් කරගන්න. ඊළඟට දැනට භාවිතයේ පවතින කන්ටැක්ට් නම්බර් එකක්, WhatsApp number එකක් ඇතුළත් කරන්න. ඊළඟට ඔබගේ ඩිස්ට්‍රික්ට් එක සහ සිටි එක මෙතනින් සිලෙක්ට් කරන්න. ඉන්පසු රෙජිස්ටර් බටන් එක ක්ලික් කරන්න. මේ විදිහට නිවැරදිව රෙජිස්ටර් වුණාම පිළිවෙලින් ඔබගේ ෆෝන් නම්බර් එකට සහ ඊමේල් එකට ලැබෙන OTP type කරගෙන වෙරිෆයි කරන්න. දැන් ඔබගේ wego.lk account එක සාර්ථකව ක්‍රියේට් කරලා අවසන්. ඔබේ ඊමේල් ඇඩ්‍රස් එකට සහ ෆෝන් නම්බර් එකට ඔබේ යූසර් නේම් සහ පාස්වර්ඩ් එක ලැබෙනවා. ඔබට ලැබෙන ඒ යූසර් නේම් පාස්වර්ඩ් ඇතුළත් කරලා ලොගින් වෙන්න පුළුවන්. ඉන්පසු ඔබව කෙලින්ම ඔබගේ ප්‍රොෆයිල් ඩෑෂ්බෝඩ් එක වෙත අරගෙන යනවා. මෙන්න මේ ඔබේ WeGo profile එක ඇතුලේ WeCoins, My Products, B2B Connection, Social Network විස්තර බලා ගන්න පුළුවන් වගේම ඒ සෙක්ෂන් වලට යන්නත් පුළුවන්. ඔබේ WeGo profile එක එඩිට් කරලා ලස්සනට හදාගන්නේ කොහොමද කියලා අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු. Shop smart, shop easy.